ගැමි ජීවිතයේ සිදු වූ රසවත් සිදුවීම් ඇසුරින් පුංචි තක්සලාවෙන් ජීවිතයට යම පිරුලෙන් උපන් රස කතා. සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ආදරණීය දූලා පුතාලා සියලු දෙනාටම. අද පුතේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මුරුංග ගහ කැපුවා වගේ කියන ප්‍රස්තාව පිරුල පිළිබඳව තියෙන ජන කතාව ඔයාලට කියලා දෙන්න. එක්තරා තරුණයෙක් තම දුප්පත් පැලට වෙලා කල්පනා කර ඉන්නවා. මේ කල්පනා කර ඉන්න බංකුව තියෙන්නේ මුරුංග ගහක් යට. සරුවට වැවිලා තිබ්බ මුරුංග ගහේ හැම ඉත්තක් පාහෙම මල් හටගෙන තිබ්බා. මුරුංග ගහ දෙස බලාගෙන හිටපු ගැමියා මෙහෙම කල්පනා කරන්න හිතුවා. මෙදා සැරේ නම් මුරුංග ගහේ හොඳ සරුවට කරල් හැදෙන පාටයි. මුරුංග කරල් හොඳට හැදුනාම මට පොලට ගිහින් හොඳ ගානක් සොයාගත හැකි කියලා මේ තරුණයා හිතන්න ගත්තා. පීඩීගෙන එන මුරුංග කරල් විකුණා සල්ලි ලබා ගන්න මේ කොල්ලට හිතුණා. ඊට පස්සේ මෙයා ආයෙ කල්පනා කරනවා මේ සල්ලි ටික තිබුණාම මට පුළුවන් පුංචි කුකුල් කොටුවක් දාගන්න. කුකුල් කොටුවේ කිකිලියෝ දාන විතර එකතු කරලා විකුණනවා. ඊට පස්සේ කිකිලියෝ වැඩිපුර හිටියාම විතර ගොඩක් දානවනේ. එතකොට මට හොඳ ආදායමක් ලබා ගන්න පුළුවන් කියලා දැන් මේ තරුණයා හිතනවා. දැන් මේ තරුණ ගැමියා ඊළඟට කල්පනා කරන්න ගත්තා මේ කුකුල් කොටුවෙන් එයාට ලැබෙන ආදායම. එයා ඊට පස්සේ හිතනවා මම මේ කුකුල් කොටුවේ ආදායමෙන් මම ගන්නවා හොඳ කිරි එළදෙනුම් පට්ටියක්. එතකොට මට කිරි දොවලා තවත් සල්ලි සොයාගත හැකි ගැමියා හිතනවා. දැන් පුතේ මෙහෙම කල්පනා කරන ගැමියාට තවත් සිතුවිලි ගොඩක් ආවා. ඒ තමයි ලොකු හරප්පට්ටියක් ඉන්න මට කොඹුරු වැඩ කරන අය නිතරම ඇවිත් මගේ වැඩට හරකුන් ඉල්ලා ගනි. මම එතකොට හරක් දෙන්නේ මගේ අගේ පෙන්නලා. එතකොට මට පුළුවන් ලේසියෙන් කුඹුරු කීපයකුත් ගන්න. ඒ විතරක්ද වතු පිටි කුඹුරු හරකා බාන ඉන්න කොට ගමේ කවුරුත් මට සලකයි. මට සිතානන් කෙනෙක් වගේ ලීලාවෙන් ඉන්න පුළුවන්. එන සිතුවිලිත් එක්ක ගැමියා දිගින් දිගටම හිතන්න පටන් ගත්තා. මෙහෙම හිතපු ගැමියාට දැන් තව ටිකක් වෙලා යනකොට කල්පනා වෙනවා එච්චර සල්ලි තියෙන මම මොකටද මේ පුංචි පැලේ ඉන්නේ? මං හදනවා ලොකු මාලිගාවක්. මං ඒ වෙද්දි ගන්නවා හොඳ වාහනයක්. එතකොට කොතනින්ද මං වාහනේ මිදුලට ගේන්නේ? ඔව් මෙතන හොඳයි. ගේට්ටුව දාලා වාහනේ මිදුලට ගන්න කියලා කල්පනා කරනවා. ඊට පස්සේ ආයි මෙයාට හිතෙනවා ඒත් මේ මුරුංග ගහ නිසා ඒකට ඉඩ මදි වගේ. ඒකට මොකද මම මේ මුරුංග ගහ කපලා දානවා. මං වගේ සල්ලිකාරයෙකුට මේකත් වැඩක්ද? එහෙම හිතලා ගැමියා පොරවක් අරගෙන ඇවිල්ලා මුරුංග ගහ කපලා දැම්මා. දැන් පීඩීගෙන එන මුරුංග මල් හැම තැනම විසිරිලා ගිහිල්ලා තැනින් තැන අතු කඩන් වැටුණා. දැන් ගැමියාගේ සිහින ලෝකෙ මොකද උනේ? එතනින්ම සුණු විසුණු වෙලා ගියා. ඉතින් පුතේ අදටත් මේ වගේ දේවල් සිදු වුණාට පස්සේ සමාජයේ මිනිස්සු කියනවා මුරුංග ගහ කැපුවා වගේ කියලා. අද සමාජයේ බොහෝ දෙනෙක් ජීවත් වෙනකොට මේගොල්ලෝ ලොකු හීන ලෝකවල තමයි පුතේ ජීවත් වෙන්නේ. ඒකින්ද මෙයාලා මහා විදියට ලොකු දේවල් බලාපොරොත්තු තියාගෙන
මෙයාලා එදිනෙදා වැඩ කටයුතු සිදු කරගෙන යනවා. ඒ වගේම දේශපාලඥයෝ ගාව සමහරක් අය වැඩ කරනකොට මෙයාලා ඊට වැඩිය බලාපොරොත්තු කන්දක් පොඩි බැඳගෙන තමයි ජීවත් වෙන්නේ. සමහරක් අවස්ථාවලදී ඔවුන් සමීපයේ ඉන්න හිතවතුන් ටික, යාළුවෝ ටික තරහ කරගෙන ඔවුන් අනිත් මිනිස්සු අතර වැජෙන්න පටන් ගන්නවා. යම් අවස්ථාවකදී ඔවුන්ට ඔවුන්ගේ හවුහරණක් නැති වුණොත් ඔවුන්ට අන්තිමේදී යාළුවෝ ටිකක් නැතුව අර මුරුංග ගහ කැපුව ගැමියා වගේ ජීවත් වෙන්න වෙයි. ඒ වගේම අපිට තවත් සමාජයේ ගොඩක් දේවල් තියෙනවා. අපේ මිනිස්සු හීන ලෝක මවාගෙන ජීවත් වෙන්නේ. එයාලට තේරෙන්නේ නෑ අපි මේ සමාජයේ ජීවත් වෙනකොට අපි කොහොමද අපේ අවශ්‍යතාවයට අනුව අපිට ගැළපෙන විදියට අපි කොහොමද ජීවත් වෙන්නේ කියලා. අපේ චූටි දූලා පුතාලාටත් දෙමාපියෝ සමාජයේ ජීවත් වෙන්න උදව් කරන්නේ නැහැ. දෙමාපියෝ බොහෝ දුරට උත්සාහ කරන්නේ දරුවන් සමාජයේ පේපර් එකකට ලකුණු අරගෙන ඉහළම තැනකට යවන්න තමයි කටයුතු කරන්නේ. කවදාවත් දෙමාපියෝ ඒ හීන ලෝක අතරින් හිතන්නේ නැහැ මගේ දරුවා ගුණ යහපත් දරුවෙක් වෙයිද කියලා. වෛද්‍යවරයෙක් තැනුවත්, ඒ වගේම රෝහල් සාත්තු සේවිකාවක්, හෙදියක්, ගුරුවරියක්, ග්‍රාම සේවක කෙනෙක්, ඒ වගේම ප්‍රාදේශීය ලේකම් කාර්යාලයක වැඩ කරන තැනැත්තියක් හෝ තැනැත්තෙක් මේ වගේ ඕනම ආයතනවලට මේගොල්ලෝ පත් කරලා යවුවන් මෙයාලගේ ගුණ යහපත්කම් වර්ධනය කරන්න දෙමාපියෝ හිතන්නේ නැහැ. දෙමාපියෝ හැමදාම ඊනමාලිගාවක් තියාගෙන මට දරුවා සැලකුවොත් මෙන්න මේ වගේ දේවල් කරයි, මේ වගේ දේවල් කරයි, ඒකින්ද මම කවදාවත් දුකක් දෙන්න හොඳ නැහැ කියලා දෙමාපියෝ හැමදාම දරුවන්ට තමන් විඳපු දුක දැනෙන්න දෙන්නේ නැහැ. දරුවන්ට තමන්ගේ ගෙදර තියෙන අඩුපාඩු දැනෙන්න දෙන්නේ නැහැ. ඔවුන්ට ඇඳුම් පැළඳුම් වල ඔවුන් ඉල්ලන්නේ මොකද්ද? ඒ වගේම ආහාර පාන වල මේ කිසිම දෙයක අඩුවක් නොකර හැමදාම දරුවන්ට සැප සම්පත් දීලා සමාජයේ යම් තැනකට ගේන්න දඟලනවා. හැබැයි ඔවුන් යම් තැනකට ආවට පස්සේ දෙමාපියන්ගේ සිහිනවලට පයින් ගහලා දෙමාපියන්ට කිසිම හවුහරණක් නැතුව අන්තිමේදී ජීවිතය ගත කරන්න තමයි වෙන්නේ. ඒකින්ද මං ආදරණීය දෙමාපියන්ගෙන් ඉල්ලා සිටින්නේ ඔයාලා සමාජයට දරුවන් මුදා හරිනකොට මේ දරුවන්ට වැදගත්කම ආකල්ප වර්ධනය කරන්න. වර්ධනය කරොත් යහපත් දරු පිරිසක් අපිට බිහි කරගන්න පුළුවන්. නැතුව පේපර් එකකට ලකුණු අරගෙන ජීවිතේ ජයගත්ත පිරිසක් හදලා මේ සමාජය විනාශ කරන්න දෙපා. යහපත් පරපුරකින් අපි මේ සමාජය යහපත් කරමු. එසේ ඉල්ලා සිටිමින් අදට අපි වීඩියෝවෙන් සමුගන්නවා. සබස්ක්‍රයිබ් කරලා නැති සියලුම දෙනා සබස්ක්‍රයිබ් කරන්න කියලා ඉල්ලමින් අදට පාඩමෙන් සමුගන්නවා. සියලු දෙනාටම සුබ දවසක්.